Hi guys! අපි අද විනාඩි 5 මැගී වලින් නසම රස කෑමක් හදාගමුද? මේ තියෙන්නේ ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. දොලාදුක YouTube channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. මුලින්ම අපි මැගී එක හදාගමු. ඔයාට මේකට මැගී විතරක් නෙමෙයි කොත්තුමි උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම භාජනයක් ලිපේ තියලා ඒකට වතුර දාලා තෙලුයි ලුණුයි දාලා මම මේකට මැගී එකේ තියෙන රසකාරක පැකට් එක පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට 3-5 තේ හැඳි එකකුයි මිරිස් කුඩු තේ හැඳි එකකුයි එකතු කරගන්නවා. මේ නෝස් ටික තැම්බෙන අතරදී මම මේ ඔම්ලට් එකට දාන්න අවශ්‍ය වෙන ලුණු කොළ ටික සොසේජස් ටිකයි කපා ගන්නවා. ඔයාගව ලුණු කොළ නැත්නම් ඔයාට ඒ වෙනුවට කැරට් ලීක්ස් වගේලියක් පාවිච්චි කරන්න පුළුවන්. ඔම්ලට් එක හදාන්න මම බිත්තර 3ක් පාවිච්චි කරනවා. ඔයා මේ බිත්තර ටික භාජනයකට දාගෙන හොඳට ගසා ගන්න. මගේ YouTube channel එකට ගිහිල්ලා මාව subscribe කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න ඊට එහා පැත්තේ තියෙන notification bell එකත් ඔබන්න. මේ බලන්න අපේ news ටික දැන් හොඳට තැම්බිලි ඉවරයි. මේ වගේ හොඳට වතුර ටික හිඳනකම තම්බ ගන්න. දැන් අපි රසම රස ඔම්ලට් එක හදාගමු. මුලින්ම මම පෑන් එකක් ලිපේ තියලා තෙල් මේස හැඳි එකක් දාලා ඒකට සොසේජස් ටිකක් දාලා බැද ගන්නවා. සොසේජස් ටික බැදීගෙන එද්දී අපි ලුණු කොළ ටිකත් එකතු කරගමු. දැන් අපේ සොසේජස් ටිකයි ලුණු කොළ ටිකයි හොඳට තෙල් එකේ රත් වුණාට පස්සේ අපි අර ඉස්සෙල්ලා කලවම් කරගත්ත බිත්තර ටිකත් මේකට දාගමු. දැන් ඉතින් හදාගත්ත මැගී ටික තමයි දාගන්න තියෙන්නේ. එන්නේ ටිකක් මම මේ දාන විදිහටම ලස්සනට දාගෙන හැන්දෙන් මෙන්න මෙහෙම හරියට හදාගන්න. දැන් මම මේ ඔම්ලට් එක පිගානකට දාගෙන අනිත් පැත්ත හරව ගන්නවා. මේක හවසට මහන්සි වෙලා ජොබ් කරලා එන අයට විනාඩි 5න් හදාගන්න පුළුවන් රසම රස කෑමක්. ඔයා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලොකු thumbs up එකක් දීලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක් එක්ක share කරගන්න. එහෙනම් ඉතින් තව රස කෑමකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Bye!